ධනික මේ කට්ටිය අහනවා අනිත් ටැක්සි ඇප් එක හෙලගෝ වෙනස් වෙන්නේ කොහොමද කියලා. <laughs> හෙලගෝ ඇත්තටම අපි ගෙනාවම අලුත් කන්සෙප්ට් එකක ඉන්නේ. ඉතින් හෙලගෝ වලින් ඔයාට හම්බෙන්නේ චොයිස් එකක් තියෙන රයිඩ් එකක්. අපේ ලංකාවේ මිනිස්සු ගත්තොත් අපි හැමෝම ඇත්තටම දැන් මේ කඩේකට ගියත් හැමදේම තෝරලා බලලා ගන්න ජාතියක් නේ. අපි පොල් ගෙඩියක් ගත්තත් හොල්ලලා බලලා ගන්නේ නේ. හැබැයි මොකද මේ ටැක්සි වැඩේදී වුණේ මෙච්චර කල් අපිට කිසිම චොයිස් එකක් තිබ්බේ නැහැ. අපි මෙතන ඉඳන් බටන් එකක් එබුවොත් අපි දන්නෙත් නෑ කවුද එන්නේ, මොන වාහනේද එන්නේ, කොච්චර දුර ඉඳන්ද එන්නේ, කිසිම දෙයක් දන්නේ නෑ. අපිට එන එකේ නැගලා යන්න සිද්ධ වුණා. ඉතින් මෙන්න මේක වෙනුවට අපි හෙලගෝ වලින් ඔයගොල්ලන්ට ගේන්නේ චොයිස් එකක් තියෙන රයිඩ් එකක්. ඒ කියන්නේ ඔයා මෙතන ඉඳන් හෙලගෝ වලින් බටන් එක එබුවොත් එහෙම ඔයාගේ වටේ ඉන්න, ඔයාගේ ළඟම ඉන්න ඩ්‍රයිවර්ස්ලා කීප දෙනෙක් ඔයාට සජෙස්ට් වෙනවා. ඔයාට පුළුවන් ඒගොල්ලන්ව බලලා ඒගොල්ලෝ කොච්චර දුර ඉඳන් එන්නේ, ඒගොල්ලන්ගේ ගාන කීයද, ඒගොල්ලන්ගේ ඩ්‍රයිවර් රේටින්ග්ස් මොනවාද, ඒගොල්ලන්ගේ වාහනේ මොන මොඩල් එකද, මේ හැමදේම බලලා ඔයාට පුළුවන් චූස් කරන්න, ඔයාට පුළුවන් තෝරගන්න ඔයා යන්නේ කාත් එක්කද කියලා. ඉතින් මෙන්න මේ චොයිස් එක තියෙන රයිඩ් එකක් තමයි හෙලගෝ වලින් අපි අලුතෙන්ම අරගෙන ඇවිල්ලා තියෙන්නේ.